ෆැෂන් ඩිසයින් සීරීස් එකේ ඊළඟ වීඩියෝ එක මම හිතුවා වීඩියෝස් කියන විදිහ මේ විදිහට කරන්න. ඒ කියන්නේ හැම ඉරිදා දවසකම මම ෆැෂන් ඩිසයින් වලට අදාළ වීඩියෝස් තමයි අප්ලෝඩ් කරන්නේ. ඊට පස්සේ බදාදා දවස්වලදී අපි සාරි වර්ක් වීඩියෝස් ගැන කතා කරනවා. බ්‍රයිඩල් සයිට් එක ගැන. ඉතින් ඔන්න අද ඉරිදා අද මම හිතුවා ෆැෂන් ඩිසයින් සීරීස් එකේ ඊළඟ කොටස ගේන්න ඕනේ කියලා. අපි ඒ සීරීස් එකේ මුලින්ම අපි කතා කරේ ෆැෂන් ඩිසයින් ඉගෙන ගන්න ලංකාවේ තියෙන ඉන්ස්ටිටියුට්ස් ගැන. ඊළඟට අපි කතා කරා ෆැෂන් ඩිසයින් ඉගෙනගෙන ඔයාලට කරන්න පුළුවන් ජොබ්ස් කරන්න පුළුවන් රැකියාව ගැන. අද වීඩියෝ එකේදී කතා කරන්නේ ඊට හාත්පසින්ම වෙනස් දෙයක්. මම හිතුවා මේක ගොඩක් දවස් ඉඳන් හිතාගෙන ඉන්නේ මේ වීඩියෝ එක ගේන්න ඕනේ කියලා. මොකද මේ වීඩියෝ එක ගොඩක් කට්ටියට වැදගත් වෙනවා. අද වීඩියෝ එකේදී කතා කරන්නේ අපි ෆැෂන් ඩිසයින් ඉගෙන ගන්න ආසාවෙන් ඉන්න හැබැයි ෆැෂන් ස්කූල් එකට යන්න බැරි කට්ටියට කොහොමද ගෙදරට වෙලා ෆැෂන් ඩිසයින් ගැන අවබෝධයක් ගන්න පුළුවන් කියලා. ඒ කියන්නේ දැන් අපි ගොඩක් හේතු නිසා ෆැෂන් ස්කූල්ස් වලට යන්න බැරි වෙනවා. වෙලාවකට අපිට ඒක afford කරන්න බෑ. මොකද ෆැෂන් ඩිසයින් ඩිග්‍රී එක කියන්නේ ගොඩක් එක්ස්පෙන්සිව් ඩිග්‍රී එකක්. අනිත් ගොඩක් ෆීල්ඩ්ස් වලට වඩා අපි හිතමු බිස්නස් මැනේජ්මන්ට් එකක්, මාකටිං ඒ වගේ ගොඩක් සබ්ජෙක්ට්ස් වලට වඩා ෆැෂන් ඩිසයින් කෝසස් මිලෙන් වැඩි. ප්‍රයිවට් කරන්න ගියාම සාමාන්‍ය ලක්ෂ 30ක් 40ක් 50ක් වගේ ඊටත් වඩා වියදම් වෙනවා ෆැෂන් ඩිසයින් අපිට ඉගෙන ගන්න. එතකොට ගොඩක් ඉන්ස්ටිටියුට්ස් වල. එතකොට කොහොමද අපි ගෙදරට වෙලා දැන් මෙහෙම කරාම ඔයාලා හොඳටම දන්නවා අපිට සාමාන්‍ය අපි කෝස් එකක් කරලා මේකෙන් ඩිග්‍රී එකක් සර්ටිෆිකේට් එකක් නැතුව අපිට ජොබ්ස් වලට ඇප්ලයි කරන්න බෑනේ. ඉතින් මෙහෙම කරාම මම කියන්නේ ඔයාලට ජොබ්ස් වලට ඇප්ලයි කරන්න පුළුවන්. එහෙම බෑ. මම කියන්නේ මේ සබ්ජෙක්ට් එක ඉගෙන ගන්න කැමති කට්ටියට උදව්වක් වශයෙන් තමයි මම අද මේ වීඩියෝ එක අරගෙන ඉන්නේ. අද වීඩියෝ එකේදී මම කතා කරන්නේ ෆැෂන් ඩිසයින් ඉගෙන ගන්න ස්ටඩි ප්ලෑන් එකක් හදාගන්නේ කොහොමද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. දැන් මම කලිනුත් කිව්වා වගේ ගොඩාක් හේතු තියෙන පුළුවන් කෙනෙක්ට ෆැෂන් ස්කූල් එකකට යන්න බැරි වෙන්න. ආර්ථික අපහසුතාව තියෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් දුර බැහැර නිසා ඔයාලට ෆැෂන් ස්කූල් එකට යන්න බැරි වෙන්න පුළුවන්. මොකද ගොඩාක් ෆැෂන් ඩිසයින් ඉගෙන ගන්න තියෙන්නේ කොළඹ. එහෙම නැත්නම් අපිට කැන්ඩි එන්න වෙනවා. එතකොට ගොඩක් දුර ඉන්න කෙනෙක්ට එන්න අපහසුයි මේ වගේ මේ නගරවලට කෝස් එක කරන්න. සමහර වෙලාවට සතිය දින 5ම තියෙනවා පාර්ට් ටයිම් කරන්න උනත් වීකෙන්ඩ් එක හැම වීකෙන්ඩ් එකම අවුරුදු 3ක් විතර යනවා කියන්නේ ඉතින් කරන්න අමාරු දෙයක් නේ. එහෙමත් නැත්නම් ක්වොලිෆිකේෂන්ස් මදි වෙන්න පුළුවන් සබ්ජෙක්ට් එක ඉගෙන ගන්න මේ ස්කූල්ස් වල ඇප්ලයි කරන්න. ප්‍රයිවට් වේවා ගවර්න්මන්ට් වේවා මේවට ඇප්ලයි කරන්න ක්වොලිෆිකේෂන්ස් මදි නිසා කොච්චර ආස වුණත් මේ ෆීල්ඩ් එක ගැන ඉගෙන ගන්නේ නැතුව ඉන්නවා ඇති. ඒකයි මම මේ වීඩියෝ එක කරන්නේ. නැත්නම් මේ වීඩියෝ එක කරාට පස්සේ මේ වීඩියෝස් බලලා ඉස්සරහට එන සීරීස් එකක් බලලා සර්ටිෆිකේට් එකක් අරගෙන ජොබ් එකක් කරන්න නෙමෙයි මේ වීඩියෝ එක කරන්නේ ඔයාලට තනියෙන් ඉගෙන ගන්න කැමති කෙනෙක්ට. තමන්ගේ ව්‍යාපාරයක් හරි කරගෙන යන්න පුළුවන් ගොඩක් self taught fashion designers ලා ඉන්නවා. මාත් ඒ විදිහ කෙනෙක් තමයි. මමත් ගොඩාක් කලාවට තනියෙන් තමයි ඉගෙන ගන්න හැම දෙයක්ම. මේවට ගොඩක් පොත්පත් තියෙනවා. ඒ වගේම ඔන්ලයින් අපිට ඉගෙන ගන්න පුළුවන් කෝසස් තියෙනවා. මේ ගොඩාක් ඒවා මම කරලා තියෙනවා. මේ බුක්ස් එහෙම ටිකක් හොයා ගන්නවා කියන එක ඒ කියන්නේ කරන්න හැන අමාරුවක් ගොඩාක් අමාරුවෙන් තමයි හොයාගත්තේ. ඉතින් මේ වගේ තියෙන දේවල් මම ඔයාලට ඉදිරියේදී කියා දෙනවා. මොකද කෙනෙක්ට මේ බුක්ස් ගන්න අමාරු වෙනවා. එතකොට ඒ වගේ තියෙන විශේෂ දේවල් කතා කරන එක අපි දැනුම බෙදා ගන්න එක මම හිතුවා ගොඩාක් හොඳ දෙයක් කියලා. එහෙනම් අපි දැන් යමු ස්ටඩි ප්ලෑන් එකට. මම පොයින්ට්ස් වශයෙන් ලියාගෙන ආව. මොකද මට කතා කරගෙන යනකොට අමතක වුණොත් එහෙම කියලා මොකද අපරාධන එකක් හරි මිස් වුණා. ඉතින් ෆැෂන් ඩිසයින් සබ්ජෙක්ට් එකේ ගොඩාක් දේවල් අපිට කතා කරන්න තියෙනවා. මේක අවුරුදු 3කට 3ක් මාස්ටර්ස් එකටත් වඩා ගොඩාක් කතා කරන ටොපික් එක ගොඩාක් කතා කරන්න තියෙන සබ්ජෙක්ට් එකක් නේ. ඉතින් ඒක නිසා මේකේ හැම ටොපික් එකකම මේක ඉන්ක්ලූඩ් කරලා නැති වෙන්න පුළුවන්. දල වශයෙන් අපි ඉගෙන ගන්න ඕන දේවල් තමයි මේකේ ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ. ඒ වගේම මේක ඕඩ් එකකට නෙමෙයි ෆැෂන් ස්කූල් එකකට ගියාම කියා දෙන පළවෙනි සබ්ජෙක්ට් එකේ ඉඳන් අන්තිම වෙනකන් නෙමෙයි ඕඩ් එකකට නෙමෙයි මේක තියෙන්නේ. කොහොම හරි ඔයාලා ඉගෙන ගන්න ඕන සබ්ජෙක්ට්ස් දල වශයෙන් තමයි මම දාගෙන ආවේ මේකේ. අපි නම් මුලින්ම කතා කරමු ඩිසයින් ඩෙවලොප්මන්ට්. ඩිසයින් ඩෙවලොප්මන්ට් කියලා කියන්නේ අපි දන්නවා අපි ඉන්ස්පිරේෂන් එකක් අරගෙන යම් කිසි දෙයක් අපි හිතමු මේක සතෙක්
මාලාවක් මොකක් හරි යම්කිසි අපි දකින දෙයක් එහෙම නැත්නම් අපි ගත්ත ෆොටෝග්‍රාෆ් එකක් ඒක අරගෙන අපි කොහොමද මේක කලෙක්ෂන් එකක් දක්වා අරගෙන යන්නේ කියන එක. එතකොට මෙතනදී අපිට ෆැබ්‍රික් ගැන දැනගන්න ඕන දැනුම අවශ්‍යයි. ඊළඟට අපිට ස්කෙචින් යනවා මේකට ගොඩක් වෙලාවට මේ ඩිසයින් ඩෙවලොප්මන්ට් එක කරලා අන්තිමේටම මූඩ් බෝඩ් එක දක්වා යන ටික තමයි මේ ඩිසයින් ඩෙවලොප්මන්ට් එකේදී වෙන්නේ. ඉතින් ඒක ගැන අපි ගොඩක් කතා කරමු මේ ටොපික් එකේ සීරීස් එක. කියන්නේ මේ ටොපික් එකේ වීඩියෝ එක මම කරනකොට දැන් මේ ඔයාලා ඉගෙන ගන්න ඕන ටොපික්ස් මම කතා කරගෙන යනවා. එතකොට මේවා ගැන වෙන වෙනම මම වීඩියෝස් වලින් කතා කරනවා. ඒක නිසා අපි සබ්ජෙක්ට්ස් ගැන විතරක් කතා කරමු මෙතන. එතකොට පළවෙනි එක විදිහට මම කියන්නේ ඩිසයින් ඩෙවලොප්මන්ට්. කොහොමද ඉන්ස්පිරේෂන් එකක් අරගෙන එතනින් කලෙක්ෂන් එක දක්වා යන ගමන. එතකොට ෆැෂන් ඩිසයිනර් කෙනෙක්ට පෝර්ට්ෆෝලියෝ කියන එක ගොඩක් වැදගත්. ඉතින් පෝර්ට්ෆෝලියෝ එකට මේ දේවල් අපි දානවා එකතු කරනවා. සාමාන්‍යයෙන් අනිත් ජොබ් එකක් කරන කෙනෙකුට CV එක තියනවා වගේ තමයි ෆැෂන් ඩිසයිනර් කෙනෙක්ට පෝර්ට්ෆෝලියෝ තියනවා කියලා කියන්නේ. ඊළඟට අපි බලමු කලර්ස්. දෙවෙනි ලෙසන් එක මම අරගෙන ආවේ කලර්ස්. අපි කලර් තියරිස් ගැන කතා කරන්න ඕන ෆැෂන් ඩිසයින් වලදී. ෆැෂන් ඩිසයිනර් කෙනෙක් වෙනවා අනිවාර්යෙන් කලර්ස් ගැන ස්ටඩි කරලා තියෙන්න ඕනේ. එතකොට ඒ ගැනත් අපි වෙනම වීඩියෝ එකක් කරමු. ඊළඟට fabrics and textile technology. මම කලින් වීඩියෝ එකක් කරා fabrics ගැන. මේ fabric වල තියෙන content එක ගැන. එතකොට අල්ලලා බලන එක fabric එකක් අල්ලලා බලලා ඒකෙන් කොහොමද හොයාගන්නේ මේ fabric එක මේ fabric එක මේක කියලා. එතකොට මේකේ pricing එක දැනගෙන ඉන්න ඕනේ. prices ගැන අදහසක් තියෙනවා අනිවාර්යෙන් ඔයාට. ඒ වගේම තමයි අපි burning test එකක් කරලා බලනවා ගොඩක් වෙලාවට. ඒකත් මේක ඉන්ක්ලූඩ් වෙනවා. මොකද ෆැෂන් ඩිසයිනර් කෙනෙක් වුණාම ඒ දේවල් අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕනේ. ඊළඟට අපි කතා කරමු සස්ටේනබිලිටි. සස්ටේනබිලිටි කියන්නේ කොහොමද අපි පරිසර හිතකාමී විදිහට නිර්මාණයක් කරන්නේ. මේ සබ්ජෙක්ට් එක අනිවාර්යෙන් මේ ෆැෂන් ඩිසයින් ඉගෙන ගන්න කෙනෙක් දැනගෙන ඉන්න ඕනේ. zero waste. කොහොමද අවම waste එකක්. ඒ කියන්නේ අපි ෆැබ්‍රික්ස් ගත්තාම සමහර ෆැබ්‍රික්ස් වර්ග තියෙනවා මේවා පරිසර හිතකාමී දේවල් නෙවෙයි. ඒ වගේම වැඩි කාලයක් අපිට පාවිච්චි කරන්න බැරි ඒවා. ඉතින් මේ වගේ දේවල් අවොයිඩ් කරලා කොහොමද අපි ඔයාලගේ ඩිසයින් එක කරගන්නේ? පුළුවන් තරම් සස්ටේනබල් ෆැබ්‍රික්ස් දේවල් පාවිච්චි කරලා ඔයාගේ ඩිසයින් එක කරන්නේ කොහොමද කියන එක තමයි අපි මේ සස්ටේනබල් ෆැෂන් එකේදී කතා කරන්නේ. ඊළඟට අපි බලමු ඊළඟට මම කතා කරන්නේ ප්‍රොඩක්ට් ඩෙවලොප්මන්ට් ගැන. එතකොට මේකෙදී අපි sizes ගැන size specifications ටෙක් පැක්ස් වගේ දේවල් ගැන කතා කරනවා. ඒ වගේ දේවලුත් කතා කරන්නේ අපි ෆැෂන් ඩිසයින් ගැනදී අනිවාර්යෙන් ප්‍රොඩක්ට් ඩෙවලොප්මන්ට් වගේ ලෙසන් කතා කරන්න ඕනේ. ඊළඟට අපි කතා කරන්න යන්නේ ෆොටෝෂොප් එතකොට CAD computer design වගේ දේවල් ෆැෂන් ඩිසයින් වල අනිවාර්යෙන් ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. අනිවාර්යෙන් අපි කතා කරන්න ඕනේ පැත්ත. ඊට පස්සේ තව තියෙනවා මර්චන්ඩයිසින් එතකොට මාකටිං වගේ දේවල්. කොහොමද අපි අපේ ප්‍රොඩක්ට් එක මාකට් කරන්නේ? අපි හදපු නිම කරපු ප්‍රොඩක්ට් එක කොහොමද මාකට් කරන්නේ කියන එකත් අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕනේ. ඒතර මාකටිං පැත්තත් ෆැෂන් වලදී එන මාකටිං පැත්තත් අපි අනිවාර්යෙන් කතා කරන්න ඕනේ. එතකොට මේවා විතරක් මදි අපි අනිවාර්යයෙන්ම ඇඳුමක් නිර්මාණය කරන විදිය ගැන කතා කරන්න. මැහුම් ගැන, ඩ්‍රේපින් ගැන අපි කියනවා ඩම්මි එකකට ඩ්‍රේප් කරලා කොහොමද ඇඳුමක් නිර්මාණය කරන්නේ. ඒ කියන්නේ අපි පැටර්න් මේකින් විතරක්ම නෙමෙයි ඩ්‍රේපින් ගැන දැනගෙන ඉන්න ඕනේ. මොකද මේක පැටර්න් මේකින් වලට වඩා ඩ්‍රේපින් ටික මම නම් ආසයි, ලේසි. ඒක අපිට අර හරිම ඉන්ටරෙස්ටිං අලුත් දේවල් අත්හදා බලන්න පුළුවන්. ඉතින් මේක ගැනත් මම ඔයාලට කියා දෙන්න බලාපොරොත්තු වෙන ඉස්සරහට කොහොමද ඩ්‍රේපින් සබ්ජෙක්ට් මේ හැම ටොපික් එකක් ගැන මම ඉස්සරහට කරනවා. මොකද කෙනෙක්ට තනියම ඉගෙන ගන්න අපහසුතාවයක් තියෙනවා නම් මේ දේවල් ගැන හොයලා මම කැමැත්තෙන් ඉන්නවා මේකකට කියා දෙන්න. ඊළඟට අපි බලමු ෆැෂන් හිස්ටරි. අනිවාර්යෙන් අපේ ෆැෂන් හිස්ටරි එක දැනගෙන ඉන්න ඕනේ ෆැෂන් ඩිසයිනර් කෙනෙක් වෙනවා නම්. මොකද එතකොට තමයි අපිට ෆැෂන් ෆෝකාස්ටින් එකක් වගේ වුණත් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඉදිරියට එන ෆැෂන් මොන වගේ වෙයිද කියලා අයිඩියා එකක් ගන්න පුළුවන් ෆැෂන් හිස්ටරි එක අධ්‍යයනය කරන එකෙන්. මොකද දැන් ෆැෂන් කියන්නේ හැම වෙලෙම සයිකල් එකක්. කලින් තිබ්බ පරණ ඩිසයින්ස් වලට මතක ඇති ඔයාලගේ අම්මලා අතර ආච්චිලම කියන මමත් ඔක මම පොඩි කාලේ ඇඳලා තිනවා ඒ වගේ තමයි ඉස්සර තිබුණේ.
මොකද මේක ෆැෂන් කියන එක හැම වෙලේම ඉස්සරහට යනවා වගේම ආයේ පරණ කාලේවා දැන් අඳිනවා ඒවා දැන් අපිට සමහර වෙලට ඔයාලට මතක ඇත්තේ මේ අර ලොකු පෆ් ස්ලීව් තිබ්බ අත් ස්ලීව්ස් එහෙම දාලා තිබ්බ සාර්ජෙට්ස් එහෙම දකිනකොට මම ඉස්සර මට මතකයි මම කියලා දෙනවා අම්මෝ හරි කැතයි කොහොම අඳිනවද දන්නේ නැහැ. ඉතින් අපිට ඒ වගේ ඒ දවස්වල ඒක කැතයි වගේ. ඒකට මට දැන් හිතෙනවා ඇත්තට මේවා හරිය ලස්සනයි කියලා. ඒ වගේ ෆැෂන් කියන්නේ සයිකල් එකක්. අපිට දවසක කැතයි කියලා හිතෙච්ච එක ඉස්සරහට ලස්සනයි. ඒක තමයි ට්‍රෙන්ඩ් එක ඒ කාලේට එනකොට. එතකොට මේ ෆැෂන් ෆෝකාස්ටිං කරන්න අපිට ෆැෂන් හිස්ටරි එක දැනගෙන ඉන්න ඕනේ. ඒ කියන්නේ කොස්ටියුම් හිස්ටරි එක දැනගෙන ඉන්න එකෙන් ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම තමයි කල්චර්ස්. එක එක රටවල් වල තියෙන සංස්කෘතීන් එක එක රටවල් වල තියෙන ෆැෂන් අධ්‍යයනය කරන එකෙන් ගොඩාක් ෆැෂන් ඩිසයින් එකක් කරන අනිවාර්යයෙන්ම මේ දේවල් දැනගෙන ඉන්න ඕන. එක එක සංස්කෘතීන් වලට අදාළව එක එක සීසන්ස් වලට අදාළව අපි දන්න ස්ප්‍රින්ග් සමර් ඒ වගේ සීසන්ස් වලදී අඳින්න විදිහවල් ලංකාවේ නම් බොහෝ විට වෙනස් වෙන්නේ නැහැ. හැබැයි අනිත් රටවල වල වෙනස් වෙනානේ. එතකොට ඒ වගේ දේවලුත් අපි දැනගෙන ඉන්න ඕන. ඉතින් ප්‍රධාන ටොපික්ස් විදිහට මම ගත්තේ මේ ටොපික්ස් ටික තමයි product development, merchandising, එතකොට අපි කතා කරනවා fashion history ගැන, CAD computer aided designs එහෙම නැත්නම් Photoshop ගැන අපිට කතා කරන්න පුළුවන්. එතකොට අපි කතා කරනවා color theories ගැන, sustainable fashion. තව මේකට ගොඩක් දේවල් ඇඩ් වෙනවා. අපි draping, එතකොට pattern making ඒ දේවල් ගැනත් කතා කරන්න ඕනේ. එතකොට මම වෙනම කරා කලින් tools ගැන එහෙම වීඩියෝ එකක් මම second part එක අරගෙන යනවා. මොකද ඒකේ තව මම එතනදී කරපු නැති අලුත් tools වලට ඔයාලට කියා දෙන්න පෙන්නන්න ඕනේ. ඔය පාවිච්චි කරන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් අද වීඩියෝ එකේදී අපි කතා කරේ fashion design තනියම ඉගෙන ගන්න කෙනෙක්ට කොහොමද ඉගෙන ගන්න ඕන plan එක. මොනවාද topics අපි ඉගෙන ගන්න ඕන. මීට අමතරව තව එකක් මට කියන්න ඕන අපි අනිවාර්යෙන් sketching දැනගෙන ඉන්න ඕන. illustrations එතකොට drawings ගැන දැනගෙන ඉන්න ඕන. කොහොමද අපිට අවශ්‍ය මොස්තරේ ඇඳලා පෙන්නන්නේ ඒ වගේ sketchings දැනගෙන ඉන්න ඕන. එතකොට මේකත් මේ list එකට ඔයාලා add කරගන්න. මේ ටික තමයි අපි අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්න ඕනේ. ඒවා මීට අමතරව චුටි දේවල් තව තියෙනවා ඇඩ් වෙන්න ඕන. මම මේ ප්‍රධාන වශයෙන් ඔයාලට තේරුම් ගන්න තමයි මේ ටික එකතු කරේ. දැන් ඔයාලට පුළුවන් දල වශයෙන් අයිඩියා එකක් ගන්න. මම මේ ටික තමයි ඉගෙන ගන්න ඕනේ. එහෙමනම් මේවා ගැන තමයි මම සර්ච් කරන්න ඕනේ කියලා. එහෙම අපි යම් කිසි දෙයක් අත්හදා බලනකොට වැරදෙන ඒ දේවල් හදාගෙන යන්න පුළුවන් වෙන්න ඕනේ. ඒක නිසා ඔයාලා දැන් ඉඳන් try කරන්න. ඔයත් මම මේ කිව්ව මං කතා කරපු විදිහ කෙනෙක් නෑ. එක්කෝ fashion school එකකට යන්න ආර්ථික අපහසුතාව තියෙන කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයාට දුර නිසා ප්‍රශ්නයක් නම් qualifications අඩුයි කියලා හිතනවා නම් සමහරට මේ courses ගොඩක් deliver කරන්න ඉංග්‍රීසි වලින්. එතකොට ඒ language barrier එකක් දෙන කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ හීනට යන මාර්ගයෙන් මේ දේවල් නිසා වළක්ව ගන්න එපා කිසිම හේතුවකට. දැන් තාක්ෂණයේ ඉස්සර වගේ නෙමෙයි ගොඩාක් දියුණුයි. ඔයාට ගොඩාක් YouTube videos හරි ගොඩක් blogs එහෙම නැත්නම් ඉන්ටර්නෙට් එකෙන් කියවලා වගේ බලලා පොත් වලින් උනත් මේ දැනුම අරගන්න පුළුවන්. ඉතින් මමත් ඉන්න ඔයාලට උදව්වක් විදිහට ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ හා සම්බන්ධ comment section එකේ දාන්න. අනිවාර්යයෙන් මම හැමෝටම reply කරනවා. ඒ වගේම තමයි මම WhatsApp group එකකට ඉදිරියේදී හඳුන්වලා දෙන්න කැමැත්තෙන් බලාපොරොත්තු වෙනවා fashion design series එක ගැනත් වෙනම එකකොත් bridal wear ගැන interest ආയിട്ട് වෙනම වීඩියෝ එකකොත්. එතකොට අපි හැමෝටම එකතු වෙලා මේ දේවල් කරන්න පුළුවන්. fashion කියන subject එක කවදාවත් ඉගෙනගෙන ඉවර කරන්න පුළුවන් subject එකක් නෙමෙයි. fashion school එකට ගියපු කෙනෙකුට උනත් කවදාවත් college එකේ කියා දෙන දේවල් වලට අමතරව ගොඩාක් දේවල් තියෙනවා. මොකද fashion කියන්නේ දවසින් දවස වෙනස් වෙන subject එකක්. දවසින් දවස දේවල් එකතු වෙන subject එකක්. ඒක නිසා කවදාවත් fashion design field එකට එනවා නම් ඉගෙනගෙන නවත්තන්න නම් එපා. ගොඩාක් දේවල් තියෙනවා අපිට මේ industry එක ඇතුළත කරන්න. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන ආවේ fashion design ඉගෙන ගන්න. තනියම ඉගෙන ගන්න කැමති කෙනෙක්ට study plan එකක් කොහොමද අපි study කරන්න ඕනේ topics කියලා.
එතකොට ඊළඟ වීඩියෝ එක මම ඊළඟ ෆැෂන් සීරීස් එක වීඩියෝ එක අරගෙන එන්නේ ඉතින්ට එහෙනම් එදාට හම්බෙනකන් ගිහින් එන්න මතක් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න channel එක notification button එක on කරලා එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට එනවා ඒ වගේම තමයි මේවත් එක්කම bridal wear ගැන ඉගෙන ගන්න කැමැත්තෙන් ඉන්න කෙනෙකුට මගේ bridal wear series එක මම අරගෙන එන්නේ හැම Wednesday දවසකම හැම බදා දවසකම ඒ වීඩියෝ එකත් එක්කත් එකතු වෙන්න පුළුවන් මේ channel එකේම තමයි මම අප්ලෝඩ් කරන්නේ එහෙනම් අදට ගිහින් යන්න නැවතත් හම්බ වෙනකම් හැමෝටම සුබ දවසක්